ඔයාලා හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට උදේට තේ වෙලාවට අතුරුපසට නියමෙට සෙට් වෙන blueberry shortcake හදන හැටි අරගෙන ආවා. ඉතින් මේ ගොඩක් රසවත් blueberry shortcake හදන්න අවශ්‍ය කරන්නේ මොනවද? blueberry shortcake හදන්නේ කොහොමද කියලා බලමු. shortcake එක හදන්න පිටි, සීනි, baking soda, baking powder, ලුණු, butter, බිත්තරයක්, cream, buttermilk අවශ්‍ය වෙනවා. topping එකට blueberry sauce, whipped cream, blueberry අවශ්‍ය වෙනවා. මම fresh blueberry ගත්තා. frozen blueberry උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට whipped cream, blueberry sauce සුපර් මාකට් එකෙන් අරගන්නත් පුළුවන්. ඒ වගේම whipped cream හදන වීඩියෝ එකක් මීට කලින් මම ඔයාලට ඉදිරිපත් කරලා තියෙනවා. ඒකේ link එකත් ඒ වගේම blueberry sauce හදන වීඩියෝ එකේ link එකත් මම මේ වීඩියෝ එකටම එකතු කරලා තියෙනවා. ඔයාලට blueberry sauce උත් ගෙදරදීම මේ link එක බලලා හදා ගන්න පුළුවන්. oven එක Fahrenheit 425ට එහෙම නැත්නම් Celsius 218ට preheat වෙන්න තියෙනවා. පිටිකෝප්ප දෙකක් අරගෙන තියෙනවා. පිටිකෝප්ප දෙකට සීනි මේස හැඳි දෙකක් දානවා. baking powder තේ හැඳි භාගිකුත්, baking soda තේ හැඳි කාලකුත් දානවා. ලුණු තේ හැඳි කාලක් දානවා. ලුණු, සීනි, පිටි, baking soda, baking powder හොඳින් මිශ්‍ර කරනවා. buttermilk එකට බිත්තරේ දානවා. buttermilk එකල බිත්තරේ හොඳින් මිශ්‍ර කරනවා. cream ටිකත් එකතු කරනවා. cream ටිකක් දාලා හොඳින් මිශ්‍ර කරනවා. cold butter එක මේ වගේ පොඩි cube වලට කෑලි කපනවා. butter cube ටික පිටියකට දානවා. අතින් හොඳට මිශ්‍ර කරලා crumbs හදනවා. බිත්තර buttermilk මිශ්‍රණය crumb මිශ්‍රණයට දානවා. අතින් මිශ්‍ර කරලා ඩෝ එකක් හදනවා. ගොඩක්ම ඝනකමක් නැති මේ වගේ soft dough එකක් හදනවා. cutting board එකට පිටි ටිකක් පිහනවා. dough එක cutting board එකට දානවා. dough එක උඩත් පිටි ටිකක් තවරනවා. අඟල් 3.5 ප්‍රමාණයේ cookie cutter එකක් අරගත්ත. ඒ වෙනුවට බෝතල් lid එකක් උනත් අරගන්න පුළුවන්. rolling pin එකෙන් dough එක අඟල් 4න් 3ක ප්‍රමාණය වගේ ඝනකම හිටින්න තුනී කරනවා. cookie cutter එකෙන් මේ වගේ රවුම් කපනවා. මේ වගේ කපපු short cake
පාර්ච්මන්ට් පේපර් එකක් දාපු බේකින් ට්‍රේ එකේ තියෙනවා. බේකින් ට්‍රේ එකේ තිබ්බ ෂෝට් කේක් වලට උඩින් ක්‍රීම් තවරනවා. ක්‍රීම් තවරපු ෂෝට් කේක් ෆැරන්හයිට් 425ට එහෙමත් නැත්නම් සෙල්සියස් 218ට ප්‍රීහීට් කරපු oven එකේ විනාඩි 15ක් විතර උඩ ගෝල්ඩන් බ්‍රවුන් වෙනකල් බේක් කරනවා. මේ ෂෝට් කේක් ටික බේක් කරන්න හරියටම විනාඩි 15ක් ගියා වයර් රැක් එකක් උඩ නිමෙන්න තියෙනවා. බ්ලූබෙරි ෂෝට් කේක් හදන්න බේක් කරපු ෂෝට් කේක් මේ විදිහට මැද්දෙන් දෙකට පලනවා. එක කොටසක් ප්ලේට් එකේ තියෙනවා. ප්ලේට් එකේ තිබ්බ දෙකට කපපු පළුවට උඩින් බ්ලූබෙරි සෝස් දානවා. බ්ලූබෙරි සෝස් වලට උඩින් ෆ්‍රෙෂ් බ්ලූබෙරි කීපයක් දානවා. බ්ලූබෙරි සෝස් කවර් වෙන්න ඊට උඩින් විප් ක්‍රීම් දානවා. ෂෝට් කේක් එකේ ඉතිරි කොටස උඩින් තියලා සෑන්ඩ්විච් කරනවා. සෑන්ඩ්විච් කරපු ෂෝට් කේක් එක උඩින් බ්ලූබෙරි සෝස් දානවා. බ්ලූබෙරි සෝස් වලට උඩින් විප් ටොපින් දානවා. විප් ටොපින් එකට උඩින් ෆ්‍රෙෂ් බ්ලූබෙරි දානවා. උදේ කෑමට වගේම තේ එකක් බොන්න අතුරුපසටත් බ්ලූබෙරි ෂෝට් කේක් නියමයට සෙට් වෙනවා. ඉතින් ඔයාලත් මේ වගේ බ්ලූබෙරි ෂෝට් කේක් හදලා බලලා බ්ලූබෙරි ෂෝට් කේක් වලට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකක් එක්ක හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.